හලෝ සුබ දවසක් කියලා වාතනා කරනවා යාළුවෝ හැම දෙනාම ඊමාන් YouTube channel එකෙන් ගෙන 4 වෙනි වීඩියෝ එකට. ඉතින් මම අදාරගෙන ආවේ ඔයාගේ YouTube වීඩියෝ එකට කොහොමද හරියටම මොබයිල් එකෙන් thumbnail එකක් create කරගන්නේ, ඔයාගේ YouTube වීඩියෝ එකට views වැඩි කරගන්න thumbnail එකක් හරියටම හදාගන්න කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා පොඩි දෙයක් ඉල්ලනවා. ඉතින් ඔයා මගේ channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවනම් වීඩියෝ බලලා like කරලා comment කරලා share කරලා support එකක් දෙන්න. subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. මම ඊළඟට viwes ගැන lesson එකක් කියන බලාපොරොත්තු වෙනවා ඒ ටොයිසෙක්. එහෙමනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. Play Store එකට ගිහිල්ලා හරි නැත්නම් App Store එකට ගිහිල්ලා හරි ඔයා thumbnail මේක කියලා search bar එකේ search කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ app එකක් බලා ගන්න පුළුවන්. ඒක download කරගෙන ඔයා open කරාට පස්සේ මේ වගේ interface එකට තමයි ඔයා වැටෙන්නේ. ඉතින් ඔයාට කරන්න ඕන මොකක්ද කියලා මේ වීඩියෝ එකේදී පැහැදිලි වෙවි. එහෙමනම් වීඩියෝ එක බලලා like කරලා comment කරලා share කරලා sub එකක් දෙන්න. ඉතින් තව අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සියලු දෙනාටම සුබ දවසක්.